හරි. අද පාඩම් පටන් ගන්න මේ පූර්ණ වර්ගයක් වන සංඛ්‍යාවක වර්ගමූලය නිරීක්ෂණය මගින් සෙවීම. හරි. කියලා ලියා ගන්න. එතකොට යම් සංඛ්‍යාවක එක ස්ථානයේ ඉලක්කම. මේක ලියා ගන්න අවශ්‍ය නැහැ. මෙන්න මේක අද මාතෘකාව වෙන්නේ මෙන්න මේ කොටස. හරි. පූර්ණ වර්ගයක් වන සංඛ්‍යාවක වර්ගමූලය නිරීක්ෂණයෙන් සෙවීම කියන කොටස තමයි අද මාතෘකාව වෙන්නේ. හරි. නිරීක්ෂණය මගින් සෙවීම. එතකොට අපි එක ස්ථානයේ ඉලක්කම් බලලා තමයි මේක තීරණය කරගන්නේ. හරි. එක ස්ථානයේ දීලා තියෙන යම් සංඛ්‍යාවක එක ස්ථානයේ ඉලක්කම්. හරි. අර මාතෘකාව සටහන් කරගන්න. මම මේකට පොඩි ෂීට් එකක් මෙහෙම හදාගන්න. ඔයගලන්ට පෙන්නන්න. මේකේ පොඩි ආකෘතියක් හදාගෙන ඒක හරහා යමු. හරි. ඔතන මයි ළඟ තියෙනවා මෙන්න මේ වගේ කොටසක් තියෙනවා. මම ඉලක්කම් ටිකක් ගන්නවා මේ. ඒතකොට මෙතන අපි නිරීක්ෂණයක් කරලා කරා. හරි. පූර්ණ වර්ගයක් වන සංඛ්‍යාවේ එක ස්ථාන ඉලක්කම. මේ එතකොට මේ පූර්ණ වර්ග සංඛ්‍යා නෙමෙයි මම ඉලක්කමක් ගන්නවා එක ස්ථානයට එක එනිය. හරි. මේකේ හැම එකෙම බලන්න එක ස්ථාන ඉලක්කම 1 1 සියල්ලම එකයි. එක ස්ථාන ඉලක්කම සියල්ලම එකයි. හරි. ඒකට මම මෙහෙම සාන් කරන්න. මේ ඕනෑම සංඛ්‍යාවක් ගත්තොත් එක ස්ථානයේ ඉලක්කම සියල්ලගෙම එක සමාන වෙලා තියෙනවා. මම මෙතන පූර්ණ වර්ග සංඛ්‍යාවත් හදලා පෙන්නන්නම්. හරි. මම මෙතන හරි. එතකොට මේ පූර්ණ වර්ග සංඛ්‍යාව හදලා පෙන්නන්නම්. ඒක හැදෙන්නේ හරි. එක ගත්තොත් 1යි 11 ගත්තොත් ඊළඟට ඔන්න බලන්න ඉලක්කම් ටික ඔය තියෙන්නේ පූර්ණ වර්ග සංඛ්‍යා. හරි. මේ දෙවෙනි පේලියට මම දාලා තියෙන්නේ පූර්ණ වර්ග සංඛ්‍යා. හරි. ඒතර මේවා ඇදලා තියෙන්නේ එක් වරක් එකෙන් 11 වරක් එකෙන්. හරි. විදියට මේ ටික ඇදලා තියෙනවා. පළවෙනි ඉලක්කම පූර්ණ වර්ග සංඛ්‍යාව. පූර්ණ වර්ග සංඛ්‍යාවක් මේ තියෙන්නේ. හරි. එක් වරක් එක 11 වරක් 11 21 වරක් 21 ඔය වගේ මම සංඛ්‍යා කීපයක් ගත්තා. ඔයගලන්ට ගොඩක් යන කන්නේ නැහැ. මේ වගේ සංඛ්‍යා කීපයක්. ඒතකොට මේ වර්ග වන සංඛ්‍යාවේ එක ස්ථානයේ ඉලක්කම තමයි මේ ලියලා තියෙන්නේ. එතන මෙන්න මේ පේලියට අදාළ රතු පාට කොට මම අනුරූප අගයන් එකිනෙකට අනුරූප අගයන් ඒ පාටින්ම දාන්න. හරි. මෙන්න මේකේ මේ රතු පාට කොටසේ තියෙන එක ස්ථානීය ඉලක්කම තමයි මේ අරන් තියෙන්නේ. හරි. මේ දෙන්නේ ඔය රතු පාට ගොඩේ තියෙන පළවෙනි රතු පාට ගොඩේ. නැත්නම් යාට වෙන වර්ණයක් දෙන්න. නිල් පාට කොටසේ එක ස්ථානීය ඉලක්කම් ටික තමයි ඔය දෙවෙනි පේලි තුන්වෙනි පේලි සටහන. එතකොට වර්ගමූලය වෙන්නේ. මේවයි වර්ගමූල ටික මම ලියන්න. හරි. වර්ගමූල ටික ලියුවොත් වර්ගමූලය මෙහෙම ලියන්න. එක් සංඛ්‍යාවට අදාළ වර්ගමූලය එයාගේ අතලින් ලියන්න. හරි. එතකොට එකේ වර්ගමූලය 1යි. මෙන්න මේ ටික තමයි ආයිත් නැවතත් සටහන් වෙන්නේ. ඔය නිල් පාට තීරුවේ වර්ගමූලය තමයි ඔය ලියලා තියෙන්නේ. හරි. මේ නිල් පාට තීරුවේ වර්ගමූලය තමයි මම මෙතන සටහන් කරලා තියෙන්නේ දම් පාට තීරුවේ. හරි. එතකොට ඒගොල්ලන්ගේ එක ස්ථානීය ඉලක්කම් ටික ලිව්වොත් ඒගොල්ලෝ එක ස්ථානීය ඉලක්කම් ටික ලිව්වොත් ඒකටත් එන්නේ හැම ඉලක්කමක්ම 1 එන්නේ. හැම ඉලක්කමක්ම 1. හරි. අන්න එක ස්ථානීය ඉලක්කම් හැම එකෙම තියෙන්නේ 1. හරි. මේ ඔක්කොම 1.
මෙන්න මේ වගුවත් එක තමයි ඔයගලන්ට මේ මම මේක පාඩම කරගෙන යන්නේ ඉස්සරහට. හරි. මේ ඔයගලන්ට දිනවා අභ්‍යාස පොතේ මෙන්න වගුවක් පෙන්නන්න. ඒ වගුවත් එක තමයි මම මේ පාඩම ඉදිරියට කරගෙන යන්නේ. හරි. එතකොට මෙන්න මේ වගුව. හරි. මේ වගුව පොඩ්ඩක් විස්තර කරලා මම අතන දාලා තියෙන්නේ පේලි දෙකයි තියෙන්නේ. එතන මේ බලන්න පූර්ණ වර්ග වන සංඛ්‍යාවේ එක ස්ථානීය ඉලක්කම එක වෙන අවස්ථා තියෙනවා. වර්ගමූල වන සංඛ්‍යාවේ එක ස්ථානීය ඉලක්කම 1 හෝ 9. දැන් මම මේකේ කොහොම පැහැදිලි කරාට ඔයගලන්ට එච්චර පැහැදිලි වෙන එකක් නැති නිසා තමයි මම මේක කීපයකින් දාලා තියෙන්නේ. ඔයගොල්ලෝ පොතේ සටහන් කරලා තියෙන්නේ. මෙන්න මෙතන මේ දම්පාටින් උඩ දාලා තියෙන හෙඩින් එකයි. මෙන්න මේ දෙක තමයි පොතේ සටහන් කරලා තියෙන්නේ. හරි. ඔකට මෙන්න මේ කොටස් දෙක විතරයි අභ්‍යාස පොතේ සටහන් කරලා. ඊට අමතරව මම විස්තර කරලා දිනවා තව පේලි ටිකක්. හරි. ඒ කියන්නේ පූර්ණ වර්ගයක් වන සංඛ්‍යාව. මේ තියෙන්නේ පූර්ණ වර්ගයක් වන සංඛ්‍යා ටික තමයි ওই නිල් පාට ගොඩ යටතේ තියෙන්නේ. මෙතන තියෙන්නේ එයාගේ වර්ගමූලය. දම් පාට කොටුවට පල්ලෙහාන් තියෙන්නේ එයාගේ වර්ගමූලය තියෙන්නේ. හරි. ඒතර බලන්න ඒවයි වර්ගමූලය. වර්ගමූලය සහ එක ස්ථානීය ඉලක්කම් බලන්න. හරි. මම තව ඉලක්කම් ටිකක් ගන්නම් මෙතන. මම ගන්නවා එතන මම එකතු කරනවා 8 බැගින් එකතු කරගෙන යනවා මේ දක්වා. 8. දැන් බලන්න ඉලක්කම් ටික වෙනස් වුණේ කොහොමද කියලා. ඉලක්කම් ටික වෙනස් වුණා. දැන් 9 තියෙන සංඛ්‍යා ගන්නවා. 9 එක ස්ථානයේට 9 තියෙනිය ගන්නවා. 9 19 29 39 49 59 69 කියන ටික ගන්න. එතකොට මෙයාගේ වර්ගමූලය හොයන්නේ මේ සංඛ්‍යාව මේකෙන්ම ගුණ කරන්න. මේ සංඛ්‍යාව මේකෙන්ම ගුණ කරන්න. පූර්ණ වර්ග සංඛ්‍යාවක් ගන්න. හරි. එතකොට 81 කියලා පූර්ණ වර්ග සංඛ්‍යාවක් තියෙනවා. ඔය වගේ ඔන්න පූර්ණ වර්ග සංඛ්‍යා තියෙනවා. 81 361 තියෙනවා. 361 29 වැඩි කරාම 841යි 39 වැඩි කරාම 1521යි. ඒතකොට එක්තරා අවශ්‍ය වෙන්නේ නැහැ. මේ පළවෙනි ඉලක්කම් ටික විතරක් මතක තියාගන්න. හරි. ඔයගලන්ට මෙතන කියලා දීලා තියෙනවනේ මේ 100 සිට 1000 දක්වා ඇති පූර්ණ වර්ග සංඛ්‍යාවක වර්ගමූලෙහි දස ස්ථානයේ ඉලක්කය. මේ වගේ එකක් කතා කරලා තියෙනවනේ. දස වර්ගමූලයේ එක ස්ථානීය ඉලක්කය. හරි. එක ස්ථානීය ඉලක්කය වෙන්නේ. හරි. මෙන්න මේ කොටස මේ පරාසය දක්වා විතරයි ඔයගලන්ට මේ කතා කරන්නේ. හරි. එතකොට මෙතන මම අගට 9 වෙන සංඛ්‍යාවල වර්ගමූලය ගන්නවා. බලන්න මේ වගු දෙක අතර සංසන්දනයක් කරසම තියෙනවා. බලන්න හැදෙන්නේ එක්වරක් එකකින් හැදෙන්නේ එක ස්ථානයකට එක එන්නේ. 11 වරක් 11න් 121. අග ඉලක්කම එකයි. 21 21කින් වැඩි කරාමත් එන්නේ 21 21කින් වැඩි කරාම 441යි. අග ඉලක්කම එක. ඒ වගේම 9 තියෙන සංඛ්‍යාව වැඩි කරාම 9 වරන් 9 81යි. 19 19 වැඩි කරාම 361යි. 29 29 මම වැඩි කරනවා 29න් වැඩි කරාම 841යි. බලන්න ඒවයි එක ස්ථානීය ඉලක්කම්. බලන්න මම මේ වගුව ආයි පල්ලෙහාටම මාතෘකා ටික විතරක් ගන්න. පූර්ණ වර්ග වන සංඛ්‍යාව මේක එක ස්ථානීය ඉලක්කම් ලිව්වහම ඔක්කොම 1 1යි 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 1යි. ඒතර මෙයාගේ වර්ගමූලය කියන්නේ අපි මේ සංඛ්‍යාව හදාගන්න පාවිච්චි කරපු සංඛ්‍යාව. මේ සංඛ්‍යාව හදාගන්න පාවිච්චි කරපු එකම ජාතිය සංඛ්‍යාව. එකම ජාතිය සංඛ්‍යා දෙකක් ගුණ කරලා නැතුව 9. මෙතන 19. මෙතන මෙන්න මේ ටික එන්නේ 19 29 39 49 59 69 කියන සංඛ්‍යා ටික. හරි. මෙතනට එනවා මේ විදිහට ඉන්න සංඛ්‍යා ටික ඇවිල්ලා. හරි. බලන්න ඒ වගේ එක ස්ථානීය ඉලක්කම ලිව්වොත් වර්ගමූලයේ බලන්න මේ මාතෘකාවයි කියව ගන්න. මෙතන උඩ දාලා තියෙන වර්ගමූලයේ එක ස්ථානීය ඉලක්කම. මේ හැම එකේම ඉලක්කම වෙන්නේ 9 බැගින් තියෙනවා. හරි. 9 බැගින් තියෙනවා. හරි. මේ බලන්න ඒ කියන්නේ යම් සංඛ්‍යාවක පූර්ණ වර්ග සංඛ්‍යාවක් ඉන්නේ. පූර්ණ වර්ග සංඛ්‍යාවක එක ස්ථානීය ඉලක්කම එක වුණොත් පූර්ණ වර්ග සංඛ්‍යාවක එක ස්ථානීය ඉලක්කම එක වෙනවනම් මෙන්න මේ පේලිය ගැන. ඔය නිල් පාට නිල් පාට තීරු ගැන මේ කතා කරන්නේ. ඒ වගේ එක ස්ථානීය ඉලක්කම හැමතැනම එක ස්ථානීය ඉලක්කම හරි
මතක තියාගන්න එක ස්ථාන ඉලක්කම ගැන කතා කරා. මෙන්න මේ තීරු දෙකේ තියෙන නිල් පාට කොටවල් දෙකේ තියෙන හරි එක ස්ථානයේ ඉලක්කම් එකයි. එක වෙලා තියෙනවා. එයාව එහෙනම් හදා ගන්න පුළුවන් එක්කෝ එක ස්ථානයට එන එක්කෝ එකේ ඉලක්කම නැත්නම් එක ස්ථානයට 9 ආව. හරි. මේ වගෝ පැහැදිලිව කියව ගන්න. හරි මේ තියෙන්නේ යම් පූර්ණ වර්ග සංඛ්‍යාවක එක ස්ථානයේ ඉලක්කම එක වෙනවා නම් එයාගේ වර්ගමූලය අනිවාර්යෙන්ම වර්ගමූලයේ එක ස්ථානයේ ඉන්නේ 1 හෝ 9. හරි. යම් සංඛ්‍යාවක එක ස්ථානයේ ඉලක්කම එක වෙනවා නම් පූර්ණ වර්ග සංඛ්‍යාව යම් පූර්ණ වර්ග සංඛ්‍යාවක එක ස්ථානයේ ඉලක්කම එක වෙනවා නම් එයාගේ වර්ගමූලයේ එක ස්ථානයේ ඉලක්කම 1 හෝ 9. යම් පූර්ණ වර්ග සංඛ්‍යාවක එක ස්ථානයේ ඉලක්කම 4 වුණොත් හරි මේ වගේ මයි පෙන්නන්න තව එකක් යම් සංඛ්‍යාවක හරි මම 4 වෙන ටිකක් ගන්න එක ස්ථානයට 4 වෙන සංඛ්‍යා ඊට කලින් මට මේක ලියා ගන්න වෙනවා වෙන පේලියක් මේ විදිහට මම ලියා ගන්න වර්ගමූලය හදා ගන්න කලින් මේ වර්ගමූලය හැදෙන්නේ කොහොමද කියලා මට ලියා ගන්න වෙනවා මොකද 4 ඉලක්කම් ඔක්කොම පාඩන්නේ 64 තියෙනවා තව ඊළඟට 144 තියෙනවා එතන එහාට හදලා ගන්න හරි බලමු මම මේවා වෙනස් කරනවා මෙතන දෙක බලන්න වෙනස් වෙනකොට 2 22 මෙතන 12 2 12 24 22 32 42 42 52 72 බලන්න වෙනස් වෙනකොට බලන්න මේ වර්ගමූලයට වෙන දේ හරි බලන්න මම ඒක පැහැදිලිවයි පෙන්නන්නම් මේ ටික විතරක් අරන් පෙන්නන්නම් මම මේ පේලිය මකන හරි මෙතන තියෙන්නේ පූර්ණ වර්ගයක් වන සංඛ්‍යාව මම අගට 2 තියෙන සංඛ්‍යාවක් ලියනවා අගට 2 තියෙන සංඛ්‍යාවක් මම මෙතන ලිව්වොත් මම පළවෙනි එක 2 කියලා ගන්න 2 කියලා ගත්තොත් දෙවරක් 2 4යි තව එක ස්ථානයකට 2 ඉන්නේ 12 තියෙනවා 12 වරක් 12 44යි ඊට පස්සේ 22න් එන ඉලක්කම දිහා බලන්න එක ස්ථාන ඉලක්කම බලන්න එක ස්ථාන ඉලක්කම 32 එක ස්ථාන ඉලක්කම ඊට පස්සේ 42 52 ඊළඟට 62 හරි ඊළඟ සංඛ්‍යාව 72 ඊට පස්සේ 82 92 මෙන්න මේ වගේ සංඛ්‍යා ටිකක් මම හැදුවා හදනකොට ඔයගලන්ට රටාවක් කියන්නේ මේ ඉලක්කම හැදෙන විදිය නෙමෙයි යම් සංඛ්‍යාවක් හැදුනා ඔය C කියන තීරුව යටතේ හැදෙනකොට එක ස්ථානයට ආය බලන්න එක ස්ථානේ එයාගේ එක ස්ථාන පේලියම බලන්න මේකේ එක ස්ථාන පේලිය පරීක්ෂා කරන්න මම නැවතත් පෙන්නන්නම් මේකේ ඔය එක ස්ථාන පේලිය පරීක්ෂා කරන්න අග ඉලක්කම් ටික ඔක්කොම 4 අග ඉලක්කම් ටික ඔක්කොම 4 මේකේ අග ඉලක්කම් ටික ඔක්කොම එක ස්ථානීය ඉලක්කම් ටික ඔක්කොම 2 එක ස්ථානීය ඉලක්කම් ටික 2 වෙනකොට අරකේ එක ස්ථානීය ඉලක්කම් ටික ඔක්කොම 4 වෙනවා එහෙනම් මේ එක ස්ථානීය ඉලක්කම් ටික මම මෙතන දාගන්නම් 4 කියලා හරි 4 මෙතන එක ස්ථානීය මෙතන දෙන්නේ තොර වර්ගමූලය කියන්නේ ඔය නිල් පාට තියෙන තීරුවේ වර්ගමූලය කියන්නේ මෙන්න මේ පේලි ටික. හරි. වර්ගමූලය. හරි. නැවතත් එතකොට මේකට එන්නේ 1. හරි. වර්ගමූලයේ බලන්න එක ස්ථානීය ඉලක්කම් ටික තමයි මේ මන් දාන්නේ. වර්ගමූලයේ එක ස්ථානීය ඉලක්කම් ටික දැන්. බලන්න මේ වර්ගමූලයේ එක ස්ථානීය ඉලක්කම්. මේකේ උඩ තියෙන වාක්‍ය කියව ගත්තා නම් පැහැදිලි මම මේ මොනවද ලියන්නේ. හරි තව වගුවක් කරලා පෙන්නන්නම් ඊළඟට තව වගුවක් අපි දාමු හරි මම මේ දෙකේ පේලියක් ගන්න හේතුව මේ දෙකේ පේලිය ලියන්නේ මේ වර්ග මේ දම් පාට පේලියේ ඉන්න එක ස්ථානීය ඉලක්කම ඔක්කොම 2
සම්පාට පේළිය එක ස්ථාන ඉලක්කම් කොහොම දෙක වෙලා ආයි. දෙකේ ඉලක්කමනේ තියෙන්නේ. එකයි මේ දෙකේ පේළියක් ගන්න. මෙතන හතර පේළියක් ගත්තේ නිල් පාට තීරුවේ ඉන්න එක ස්ථානයේ ඉලක්කම් සියල්ලම හතර. බලන්න තව හතර හැදෙන්න තැන් තියෙනවද කියලා බලමු අපි. හරි. මම මෙතනට දානවා ඉලක්කම් විදිහට වෙන එකක් ගන්න තව එකක්. මම මෙතනට දානවා 8 64යි 18 28 38 48 මෙතන 38 38 48 බලන්න එක ස්ථානෙට වෙන්න මොකද කියලා අර එක තීරුවක් පිරෙනවා 38 ඔය නිල් පාට තීරුව ගැන විතරක් බලන්න තව තීරුවකුත් පිරෙනවා ඒක දිහා බලන්න 38 ඊළඟට 48 58 68 78 68 68 78 ඊට පස්සේ 88 98 බලන්න ඒ තීරුව පිරෙනකොට මෙන්න මෙතන ඔය නිල් පාට තීරුවේ එක ස්ථානයකට මොකද උනේ 4 ආවා. හරි. ඒතර මෙතන බලන්න. මෙතන වර්ගමූලයේ ඉලක්කම් බලන්න. වර්ගමූලයේ ඉලක්කම් මම ගන්නම්. මෙතන බලන්න මේ තීරු ටිකේ තියෙන්නේ 8. හරි. මේක 8නේ තියෙන්නේ. පොඩක් බලමු. මේ දාලා තියෙන 8 පේලියක් දාන්න හේතුව මේ දම්පාට තීරුව යටතේ තියෙන ඉලක්කම් ඔක්කොගේම එක ස්ථානයේ ඉන්නේ 8. හරි. මෙතන 4 පේලියක් දාන්න හේතුව වර්ගවන සංඛ්‍යාවේ පූර්ණ වර්ගවන සංඛ්‍යාවේ හරි අග ඉන්න ඉලක්කම් එක ස්ථානයේ ඉලක්කම ඔක්කොම 4. ඒ කියන්නේ 4 ගන්න පුළුවන් අවස්ථා දෙකක් තියෙනවා. ඒතර මේ වගුවට ගියොත් ඔයාලා අභ්‍යාස පොතේ වගුවට ගියොත් මම මේකනේ කතා කරේ. හරි. අභ්‍යාස පොතේ වගුවට ගියොත් මෙන්න බලන්න. 4 ලැබෙන අවස්ථා දෙක. 2කින් හෝ 8න්. මම මේකේ 5 පොඩ්ඩක් අතහැරලා 6 ඉලක්කම ගන්නවා. 6 ඉලක්කම. හරි. නම එක ස්ථානයේට 6 එන ඉලක්කම් පේලියක් ලියාගෙන යනවා. එක ස්ථානයේට 6 එන ඉලක්කම් පේලියක් ලියාගෙන යනවා. හරි. එක ස්ථානයට 6 එනවා. මම මේකෙත් මේක අයින් කරනවා. එක ස්ථානයට 6 එන ඉලක්කම් ලිව්වොත් 6 තියෙනවා. එක ස්ථානයට 6. හරි. මේ එක ස්ථානයේ 6 එන ඉලක්කම් ටික ලියන්නේ. 6 16 බලන්න නිල් පාට තීරුව පිරෙනවා 16යි ඊට පස්සේ 16ට පස්සේ එක ස්ථානයට 1 එන්නේ 6 එන්නේ 26 තියෙනවා ඊට පස්සේ 36 46 තියෙනවා 56 තියෙනවා 66 තියෙනවා 76 තියෙනවා 86 96 මේ ඔක්කොගේම ඉලක්කම් වල එක ස්ථානයේ ඉලක්කම් වෙන්නේ 6 එතකොට 6 ආවොත් බලන්න එක ස්ථානයට එන්නේ. මේ 6 වරක් 6 36යි. 16ක් 256. ඒගොල්ලන්ගේ එක ස්ථාන පේදී ඉන්න ඔක්කොම 6. එතකොට වර්ගමූලය කියන්නේ මේ 36 හදාගන්න ගත්ත එකම ಜಾති ඉලක්කම. 36 ගුණ කරලා ගත්තේ 6 වරක් 6යි. 256 හදාගත්තේ 16 වරක් 16යි. එතකොට මේ 16 කියන්නේ වර්ගමූලය කියන්නේ 256 හදාගන්න ගත්ත එකම ಜಾති ඉලක්කම් දෙක. ඒ කියන්නේ 256 ගුණ කිරීමෙන් 256 හදන්න ඕනේ 256 හදන්න එකම ಜಾති ඉලක්කම් දෙකක් පාවිච්චි කරන්න ඕනේ ගුණ කරන්න. එතකොට එකම ಜಾති ඉලක්කම් දෙක කියන්නේ එකම ඉලක්කම ගුණ කරන්න. එම සංඛ්‍යාව. ඒ කියන්නේ 16න් 16 වර 16 නිසා එයාගේ වර්ගමූලය 256 වර්ගමූලය 16යි. බලන්න මේගොල්ලන්ගේ එක ස්ථාන පීඩියට මොකද වෙලා තියෙන්නේ කියලා. ඒගොල්ලෝ එක ස්ථාන පීඩියක් 6යි. හරි. බලමු තව 6 එන අවස්ථා තියෙනවා කියලා. දැන් මේක කියනවා
තව 6 වෙන අවස්ථාවක් තියෙනවා. එක ස්ථානයට 4 දැම්මොත්. එක ස්ථානයට 4. ඉතින් මම එක ස්ථානයට 4 දාලා පේලියක් හදාගන්නවා. එක ස්ථානයට 4 දාලා පේලියක් හදාගන්නවා. ඔන්න බලන්න එක ස්ථානයට මම 4 දානවා. එක ස්ථානයට 4 වෙන සංඛ්‍යාවක් හදනවා. හරි. 4 14 බලන්න එතකොට පේලියක් පිර වෙනවා. නිල් පාට පේලිය දිහා විතරක් බලන්න. ඊට පස්සේ 24 34 44 54 64 74 84 94 මේ සියල්ලංගෙම එක ස්ථානයේ ඉලක්කම වෙලා තියෙන්නේ බලන්න 4 මෙන්න මේ පේලිය. මෙන්න මේ නිල් පාට පේලිය එක ස්ථානයේ ඉලක්කම් වෙලා තියෙන ඔක්කොම 6. හරිනේ. එක ස්ථානයේ සියලු ඉලක්කම් නිල් පාට පේලිය 6. එතකොට 16 වර්ගමූලය කියන්නේ 4යි. හරි. 16 වර්ගමූලය කියන්නේ 4යි. ඊළඟට 196 වර්ගමූලය කියන්නේ 14යි. 576 වර්ගමූලය කියන්නේ 24යි. බලන්න ඔක්කොම වර්ගමූල වන සංඛ්‍යාවේ එක ස්ථානීය ඉලක්කම 4යි. හරි. ඒතර මෙන්න මේ වගුව පිරවීම තමයි දිගින් දිගටම කරේ. හරි මේක පොඩ්ඩක් පැහැදිලි කරේ ඉලක්කම් ටික දාලා ඔයගලන්ට පැහැදිලි කරේ මේ මොකද්ද මේ කියන්නේ. එක ස්ථානීය ඉලක්කම කියනවා ඊට පස්සේ වර්ගමූල වන සංඛ්‍යාවේ ඉලක්කම කියලා. ඒතකොට මේ නැවත වරක් කොටස් දෙකක් කියන එකක් කතා කරන්න. ආයි මේ 3 සහ 7. හරි බලමු. එතකොට යම් සංඛ්‍යාවක ඉලක්කම 3 හෝ 7 වෙන සංඛ්‍යා දෙකක් ගුණ කරන්න. මෙහෙම බලමු. ඒ උදාහරණයක් කතා කරමු ඊළඟට. හරි. මම මෙතන දැන් ආයි අලුත් කොටසක් හදා ගන්නවා. මම පූර්ණ වර්ග සංඛ්‍යාවක් හදනවා. පූර්ණ වර්ග සංඛ්‍යාවක් නිකම්ම නෙමෙයි හදන්නේ. ඒකට මම පාවිච්චි කරන්නේ එක ස්ථානයට එන ඉලක්කම මම එක ස්ථානයට එන ඉලක්කම ගන්නවා. මගේ එක ස්ථානයේ ඉලක්කම වෙන්නේ 3. වර්ග සංඛ්‍යාව පූර්ණ වර්ග සංඛ්‍යාව බලන්න හැදෙන හැටි 3 වරක් 3 9යි 13 13 වරක් 13 14 වරක් එතන 23 වරක් 23 33 වා 33 ගුණ කිරීම 33 එහා පේලිය ඔන්න නිල් පාට ළඟම පේලිය පිර වෙන විදිහ බලන්න දම් පාට පේලියකුත් පිර වෙනවා ඒ කියන එක ගන්න එපා. හරි 43 වැඩි කිරීම 43 53 වැඩි කිරීම 53 63 වැඩි කිරීම 63 73 වැඩි කිරීම 73 වැඩි කිරීම 73 ඊළඟට 83 වැඩි කිරීම 83 93 වැඩි කිරීම 93 එතකොට මේ පූර්ණ වර්ග සංඛ්‍යාවල නිල් පාට පේලියේ එක ස්ථානීය ඉලක්කම් ඔක්කොම 9. හරි. එතකොට මේ දම් පාට පේලියේ තියෙන්නේ 9 වර්ගමූලය 3යි. 169 වර්ගමූලය 13යි. 529 වර්ගමූලය 23යි. බලන්න මේගොල්ලන්ගේ එක ස්ථානීය ඉලක්කම් ඔක්කොම 3යි. හරි. එතකොට අපිට සංඛ්‍යාවක් දිහා බලලා එක ස්ථානයේ ඉලක්කම් දිහා බලලා තීරණය කරන්න පුළුවන්. දැන් අනිවාර්යයෙන්ම මම මෙතන සංඛ්‍යාවක් ගන්නවා මේක. 1800 මේ මැද තියෙනවා 1849. 1849 පූර්ණ වර්ග සංඛ්‍යාවකි කියලා දෙනවා. එහෙනම් මේකේ අග ඉලක්කම වර්ගමූලයේ අග ඉලක්කම 1849 අග ඉලක්කම නැත්නම් 529 ගන්නම් 529 ගත්තොත් 529 පූර්ණ වර්ග සංඛ්‍යාවකි කියලා දෙන්න ඕනේ. හරි. එහෙම දුන්නාට පස්සේ ඒ සංඛ්‍යාවේ එයාගේ වර්ගමූලය ඉල්ලනවා අපිට 529 වර්ගමූලය ඉල්ලනවා. එතකොට 529 වර්ගමූලය ඉල්ලුවොත් ඔයගොල්ලෝ කලින් දරේ මෙන්න මේ ක්‍රමය පාවිච්චි කරේ. හරි. ගියතිය ගණන් වල මෙන්න මේ විදිහට බෙදලා ගන්න ඕනේ. මේකනේ පාවිච්චි කරපු ක්‍රමය. හරි. යම් සංඛ්‍යාවක වර්ගමූලය ඉල්ලුවොත් අපිට බෙදීමේ ක්‍රමය පාවිච්චි කරන්න වෙනවා. බෙදීමේ ක්‍රමය පාවිච්චි කරලා ගොඩවල් දෙකකට වෙන් කරලා හදා ගන්න වෙනවා. හරි. මම වෙන ගානක් පෙන්නන්න. හරි මේක ගමු. හරි 144 වර්ගමූලය ගන්න කිව්වොත් අනිවාර්යයෙන්ම මේ විදිහට දැන් මේක දන්න ඉලක්කම. හරි. 529 වර්ගමූලය ගන්න කිව්වොත් මේ විදිහට අර
කුඩා පුදුනාකාරයේ බෙදුව විදිහට පල්ලෙහාට බෙදාගෙන ගොඩවල් දෙකක් වෙන් කරගෙන ලියාගෙන යන්න ඕන. හරි. එතන දැන් 729ක් ලියලා තියෙනවා නේ මම. 784. මෙන්න මේක වань 784. දැන් මේකේ වර්ගමූලය ගන්න කිව්වොත් අපි අර වගුවත් එක්ක සංසන්දනය කළා බලමු. මේකේ වර්ගමූලය ගන්න කිව්වොත් මට මේ විදිහට බෙදන්න වෙනවා. හරි පැත්තක ඔය බෙදලා තියෙන්නේ මම. ඒ බෙදීමේ ක්‍රමය යන්න වෙනවනේ. මේක ගොඩාක් අපහසුයි. ඒතර මම පොඩි උපකල්පනයක් කරනවා. මෙන්න මෙතන තියෙයි. මේ සංඛ්‍යා වෙයි කියලා හිතනවා. මේකේ එක ස්ථාන ඉලක්කම 4. මේ තියෙන එක ස්ථාන ඉලක්කම 4. හරි. මෙයාට පොඩි සලකුණක් දෙන්න. මේ මම 4 දෙන්න. ඔන්න මට දීලා තියෙන පූර්ණ වර්ග සංඛ්‍යාවේ එක ස්ථාන ඉලක්කම 4. දැන් මම කල්පනා කරනවා මේ වගුවෙන් දැන් මේ වගුව පොඩ්ඩක් මතක තියෙන්න ඕනේ මෙන්න මේ පොතේ දිනවා. හරි. 4නේ. මෙන්න මේ 4 ගැන තමයි ඔය කියන්නේ. හරි. මෙන්න මේ 4. ඔය පූර්ණ වර්ග වන සංඛ්‍යාව එක ස්ථාන ඉලක්කම 4යි කියලා දැන් මම දන්නවා 784. එතකොට මම දන්නවා අනිවාර්යෙන්ම එක්කෝ 14 14න් නැත්නම් 24 24න් 34 34න් 44 44න් ගුණ කළා. නැත්නම් 18 18න් 28 28න් 38 38න් 48 48න් ගුණ කළා. එයාගේ වර්ගමූලයට එන්න ඕනේ අනිවාර්යෙන්ම 2 හෝ 8. එයාගේ වර්ගමූලයේ අග ඉලක්කම. එයාගේ වර්ගමූලයේ අග ඉලක්කම අනිවාර්යෙන්ම 2 හෝ 8 විය යුතුමයි. 2 හෝ 8 දෙකෙන් එකක් වෙන්නේ. හරි. 2 හෝ 8 වෙන්න ඕනේ වර්ගමූලය. එක ස්ථාන ඉලක්කම එක ස්ථාන ඉලක්කම එක්ක 2 නැත්නම් එක ස්ථාන ඉලක්කම 8. දැන් මට තියෙන්නේ 784 නේ. 784 මං සලකනකොට මම හිතනවා මං 10 ගුණාකාර ගන්නවා. 10 ගුණාකාර. හරි. 10 ගුණාකාර සැලකුවාම 10 ගුණාකාර ලේසින් මම 10 ගුණාකාර ටිකක් අරගෙන මේ වගුවක් ආයි ගන්නවා. 10 ගුණාකාර ටික මගේ ඒකේ ඔළුවේ තියෙන්න ඕනේ. ඒක කියන්නේ මේ 10 ගුණාකාර මොනවද කියලා 10 ගුණාකාරයේ වර්ගය හරි ලේසි ගන්න. හරි. මේකේ මේ 10 ගුණාකාර හදන්න. 10 20 30 40 50 60 70 80 90 100. ඉතර ඕනේ නැහැ. මම ටික ගත්ත ඔක්කොම. හරි. 10 ගුණාකාර වල වර්ගමූල. එතකොට මේ බලන්න එක්වරක් බිංදු දෙකක් දැම්මා එක්වරක් එක එකයි. බිංදු දෙකක් දැම්මා දෙවරක් දෙක. මෙතන එක බිංදුවක් තියෙනවා නම් ඒකේ දෙගුණය දාන්න ඕනේ. බිංදු දෙකයි එක බිංදුවයි තියෙන්නේ. 30 30න් වැඩි කරාම මේ එන්නේ. හරි. මම මේක වෙනම පෙන්නන්නම්. තව එකක් දාලා. මෙතන හදලා තියෙන්නේ 10 10 ගුණ කිරීම. බලමු මේක දාමු. සලකුණු ගන්න ගන්න. මේ හැදිලා තියෙන්නේ 10 ගුණ කිරීම 10. හරි. එතකොට ඊළඟ පේලිය හැදිලා තියෙන්නේ එතන තියෙන්නේ 20 ගුණ කිරීම 20. හරි. ඔන්න පේලි ටික ආවා. يعني පහසුවෙන් ආවා. 20 ගුණ කිරීම 20 30 ගුණ කිරීම 30 40 ගුණ කිරීම 40න් තමයි ඔන්න ඔය වර්ගය පූර්ණ වර්ග සංඛ්‍යාව හදලා තියෙන්නේ. හරිනේ. පැහැදිලිනේ දැන් උතරම් පැහැදිලිව පේනවා. හරි. ඔගේ උත්තර ටික 10 ගුණ කරාම 10න් 100යි. මේකේ බිංදු දෙකයි ගුණ කරාම බිංදු දෙක දැම්මා දෙවරක් දෙක 4යි. බිංදු දෙක දැම්මා දෙවරක් දෙක 4යි. 40 බිංදු දෙක දැම්මා 4 වරක් 4 16යි. 50 බිංදු දෙක දැම්මා 25 5 වරක් 5 25යි. 60 බිංදු දෙක දැම්මා 6 වරක් 6 36යි. 7 බිංදු දෙක දැම්මා 7 වරක් 7 49යි. 8 බිංදු දෙක දැම්මා 8 වරක් 8 64යි. 9 බිංදු දෙක දැම්මා 9 වරක් 9 81යි. 100ට තියෙනවා බිංදු මෙතන 100ව දෙකක් තියෙන නිසා බිංදු 4යි 1 වරක් 1 1යි 10000. හරි. එතකොට මේ සංඛ්‍යාව වර්ගමූලය අපිට පහසුවෙන් ගන්න පුළුවන්. 900 වර්ගමූලය කීයද කියලා ඇහුවොත් 30යි. ඒක ගන්න ඕනේ බිංදු ටික අයින් කරන්න. බිංදු ටික ඔක්කොම අයින් කරන්න බෑ. බිංදු එක්ක 4යි අපිට තියෙන්න පුළුවන් බිංදු 4යි මේ 10 ගුණාකාරවල බිංදු 4යි නැත්නම් බිංදු 6 බිංදු තියෙන්න පුළුවන් 2 4 6 8 මේ වගේ. මම මේක තවදුරටත් ලියාගෙන ගියොත් මේක පොඩ්ඩක් මකලා පෙන්නන්න ඕනයි. මම මේක තව දුරට මෙහෙම ගෙනියනවා.
පේනවනේ 10 ගුණාකාර ටිකක් දැන්නේ මම මෙතන 110 බලමු මේක හැදෙයිද කියලා හරි මෙන්න බලන්න පේලියට මාව පල්ලෙහාට ගන්න මේකේ පිළිතුර ගන්නෙ මම මේ ඔයගලන්ට Excel වල කරන්න පුළුවන් මේක Excel ඔයගොල්ලෝ දන්නවා Excel වල කරන්න පුළුවන් මේක හරි හරි බලන්න ඔය 10 ගුණාකාර වල හැදුණු විදිය ඒ සංඛ්‍යාව ඒකෙන්ම ගුණ කළා 120 බලන්න 120 120ෙන් ගුණ කරනවා කියන්නේ 120 බිංදු දෙක දැම්ම 12 12 144යි මම මෙතන 200 ගන්නවා 200 බිංදු 1 200ක බිංදු දෙක බැගින් තියෙනවා දෙක බැගින් 4ක් දැම්ම දෙවරක් දෙක 4යි හරි ඒතර මේ විදිහට වර්ගමූලය ඉතින් කොට නගන්න පුළුවන් ඔයගලන්ට Excel පාවිච්චි කරන්න පුළුවන් මේක හරි Excel වල තමයි මේ සියල්ල මම පාවිච්චි කරලා ඔයගලන්ට පෙන්නන්නේ පහසුවෙන් පෙන්නන්න පුළුවන් හරි එතකොට මේ මම 700 මගේ සංඛ්‍යාව ආවේ 784 784 වර්ගමූලය ගන්න යන්නේ හරි එතකොට මේක පිහිටන්නේ 784 පිහිටන්නේ මෙන්න මේ හරියේ 784 පිහිටන්නේ මෙන්න මේ ආසන්නේ 400ට වඩා වැඩි 900ට වඩා අඩුයි 400ට වඩා වැඩි කියන්නේ මේකේ වර්ගමූලය 20යි 30යි අතර තියෙන්නේ 20යි 30යි අතර පිහිටන්නේ මේකේ වර්ගමූලය 20යි 30යි අතර පිහිටන්නේ එතකොට මේ අග 4 නිසා මම අනිවාර්යයෙන්ම දන්නවා එක්ක 22 හෝ මේකේ වර්ගමූලය වෙන්නේ 22 වෙන්න පුළුවන් නැත්නම් 28 වෙන්න පුළුවන් ඔය දෙකෙන් එකක් මේ දෙකෙන් එකක් අනිවාර්යෙන් වෙන්නේ හේතුව මේක පිහිටන්නේ 20යි 30යි අතර 20යි 30යි අතර එක ස්ථානයට 4 හෝ එක ස්ථානයට 2 හෝ 8 එන සංඛ්‍යා තියෙන ඔච්චරයි 2 හෝ 8 එන සංඛ්‍යා තියෙන ඉච්චරයි ඒක මම තීරණය කරේ මෙන්න මේ වගේ ඇයි එක ස්ථානයට එන්නේ එක්ක 2 නැත්නම් 8 එතකොට මේ ඉලක්කමෙන් බලන්න 784 නේ 784 පිටන්නේ 400යි 900යි අතර එතකොට අනිවාර්යයෙන්ම 22 හෝ 28 දැන් මම ගුණ කරලා බලනවා 22 22න් ගුණ කරලා බලනවා හරි 22 22න් ගුණ කරාම මට එනවා බලමු ඔන්න 4 ඊළඟට බලනවා නැත්නම් 28 ගුණ කිරීම 28ද කියලා බලන්න. නම් 28 ගුණ කරන්න මම 28 බලන්න 784. දැන් මේකේ තව සංඛ්‍යා දන්නව නම් පුළුවන් අනිවාර්යයෙන්. එකපාරම හොයන්න පුළුවන්. මම 25 25න් ගුණ කරාම ඒක අපි සාමාන්‍ය හුරු වගයක්. 25 25න් ගුණ කරාම 625යි. මෙයා 625ටත් වඩා වැඩි. ඒ කියන්නේ මේ 25ත් පාස් කරලා ගිහින්. එතකොට 22යි තියෙන්නේ නැහැ නේ මෙතනට. 22කින් එන්නේ 22කින් එන අගය දැනගන්න ඕනේ මෙයා අනිවාර්යෙන්ම මෙයාගේ වර්ගමූලය 25ත් පාස් කළා කියලා දැනගන්න. 25 පාස් කළා අගට 2 හෝ 8 එන්න 30ට වඩා අඩු සංඛ්‍යාව තියෙන 28 විතරයි. එහෙනම් කෙලින්ම ගන්නත් පුළුවන්. ඒකට දැනගන්න ඕනේ ඔයගොල්ලෝ 25 වර්ගමූලය. 25 වර්ගමූලය සාමාන්‍යයෙන් මෙයාව නම් දැනගෙන ඉන්න. 25 25න් ගුණ කරාම 625යි. ඒකට අනිවාර්යෙන්ම දන්නවා මේකේ 784 වර්ගමූලය 25 ඉලක්කම පාස් කරලා ගිහිල්ලා 25 ඉලක්කම පාස් කරලා ගිහිල්ලා අගට 8 එන්නත් ඕනේ අගට 8 එන්න ඕනේ ඒ වගේම 30ට වඩා අඩු වෙන්න ඕනේ හරි 25 පාස් කරාම 25 ඉන්නවා 26 ඉන්නවා 27 ඉන්නවා 28 29 30 වෙන්න බෑ මෙන්න මේ ඉලක්කම් වලින් ඉලක්කමක් වෙන්නේ මේ ඉලක්කම් වල අගට 2 හෝ 8 තියෙන්න ඕනේ. අගට එක ස්ථානයේ 2 හෝ 8 තියෙන්නේ. ඒක ස්ථානයේ 2 හෝ 8 මේකේ 8 විතරයි තියෙන්නේ. 8 එහෙනම් උත්තරය 28යි කියලා අපිට මේකේ හොයන්න පුළුවන්. අර මේ ගොඩාක් ලියලා අපි බෙදීමේ ක්‍රමය ගත්තේ මෙන්න මේ ක්‍රමයට නැතුව අපිට ගන්න පුළුවන්. හරි? ගොඩක් කතා කරන්න උනා මේක පැහැදිලි කරන්න. හරි? අපි ලියාගමු මෙන්න මේ වගුවක්. මේ වගුව දාගන්න පොතට දැන්. හරි මෙන්න මේ
මම පෙන්නන වගුව පොතේ සටහන් කරන්න ඔයගොල්ලෝ අභ්‍යාස පොතේ තියෙන මෙන්න මේ වගුව සටහන් කරගන්න. පූර්ණ වර්ග වන සංඛ්‍යාවේ එක ස්ථානයේ ඉලක්කම. වර්ගමූලයේ එක ස්ථානයේ ඉලක්කම. මේ වගුව සටහන් කරගන්න. මේ වගුව පොඩ්ඩක් සටහන් කරගන්න කලින් මෙන්න මේ කොටස මම නතර කරානේ මෙතන ඉහාට. මේ එක ස්ථානයේට මට ගන්න ඕන සංඛ්‍යාව ආවේ එක තැනකින් නතර කරා. ඔව් 9ද මම කතා කරේ මෙන්න මේකේ 9 මෙන්න මේකනේ 3 හෝ 7. එතකොට මගේ මේ මෙතනින් නතර වුණා ඒක. හරි. මෙන්න බලන්න එක ස්ථානයකට මම දාලා තියෙනවා යම් සංඛ්‍යාවක් කරන් තියෙනවා 3 ඉලක්කම් තියෙනවා. එතකොට පූර්ණ වර්ග සංඛ්‍යාව හැදෙන්නේ 9. එක ස්ථානයට එන්නේ 9. 13 13න් ගුණ කරාම 169 හැදෙනවා. හරි. තව මම ඉලක්කම් ටිකක් ගන්නම්. 7 ගත්තාම බලන්න නිල් පාට තීරුවට මොකද වෙන්නේ කියලා. 49 17 ගත්තොත්. දැන් මම ලියන ඉලක්කම දිහාත් බලන්න. ලියන්නේ 27 එක ස්ථානයට 7. 27 7 තියෙනවා. 27 7 තියෙනවා නම් එයාගේ වර්ගය 729. 37 අගට 7 තියෙනවා. එයාගේ වර්ගයට අනිවාර්යෙන්ම එන්නේ එක ස්ථානයට 9. එක ස්ථානයට 9. 47 ගත්තොත් වර්ග වුණ ගමන් එයාගේ එක ස්ථානයට එන්නේ 9. 57 67 මේක බලා ගන්න විතරයි මේව සටහන් කරන්න එපා. මේවා ඔක්කොම මම වෙනම ස්ලයිඩ් විදිහට ඔයගලන්ට දාන්නම්. මේවා ලියන්න එපා කිසියක්. හරි? කිසිම දෙයක් ලියන්න එපා. 77 87 97 මේ සියලුම සංඛ්‍යාවල මම මේ ලියපු සියලුම සංඛ්‍යාවල එක ස්ථානයේ ඉන්නේ 7. එතකොට වර්ග සංඛ්‍යාව එක ස්ථානයට එන්නේ සියලු සංඛ්‍යාවල වර්ගවල එක ස්ථාන ඉලක්කම 9. එතකොට මගේ මේ වර්ගමූලයේ එක ස්ථාන ඉලක්කම 7 එක ස්ථාන ඉලක්කම 7 නිසා සියලුම සංඛ්‍යාවල 97 87 27 17 ඇවිල්ලා තියෙනවා. එහෙනම් බලන්න යම් සංඛ්‍යාවක එක ස්ථානයකට 9 එනවනම් පූර්ණ වර්ග සංඛ්‍යාවකට 9 එනවනම් මට මේකෙන් ගන්න පුළුවන් ඒකේ වර්ගමූලයේ අග ඉන්නේ වර්ගමූලයේ එක ස්ථාන ඉලක්කම අනිවාර්යෙන්ම 3 හෝ 7. හරි ඒකටත් මම උදාහරණයක් ගන්නම්. පොඩ්ඩක් එක සටහන් මේකේ මම 729 ගන්නවා. 729 නැත්නම් 780 289 ගන්නවා. 289 වර්ගමූලය හොයන්නේ. හරි. එතකොට මෙන්න මේ කොටෙන් 289 නේ හොයන්නේ. 289 තියෙන්නේ අනිවාර්යෙන්ම පොඩ්ඩක් එහාට දාන්න. 289 මෙන්න මේ අනිවාර්යෙන්ම 400ට වඩා අඩුයි. 400ට වඩා අඩුයි. නැත්නම් 289 හැදෙන්නේ එක්ක 3ෙන් හැදෙන්න බෑනේ. 3ෙන් හැදෙන්න බෑ. 13. නැත්නම් 23. දැන් 23ට යන්න බෑ කියලා තේරුම් යන්න ඕනේ. අනිවාර්යෙන්ම මගේ ඉලක්කම ආවේ 289. එහෙමනේ මම ගත්තේ. 289. මගේ ඉලක්කම විදියට තියෙන්නේ 289 වර්ගමූලය හොයන්නේ. හරි. එතකොට 289 වුණාම මේක බලන්න 20 20ෙන් වැඩි කරාම 400ක් වෙනවා. ඒ කියන්නේ 20ට වඩා අඩු ඉලක්කමක් මෙයාගේ වර්ගමූලය. 20ට වඩා අඩු ඉලක්කමක් වෙන්න ඕනේ. 289 නිසා අනිවාර්යයෙන්ම 17 හෝ 13 වෙන්න ඕනේ. හරි. ඒතර තීරණය කරන්නකො. 15 15 කීයද? 15 වැඩි කිරීම 15 කියන්නේ 225යි. මේ 15 ඕගොල්ලෝ මතක තියාගන්න වෙනවා සාමාන්‍ය දුරට 15 15න් වැඩි කරාම 25 25න් වැඩි කරාම මතක තියාගන්න. ඒ දෙක මතක තියාගත්තා නම් මේකේ ගණන් ටික ඕගොල්ලන්ට සම්බන්ධ වෙනවා. 15 15න් 25 25න් වැඩි කරන්න ඒ ටික ඇති ප්‍රමාණවත්. 15 15න් වැඩි කරාම 225යි. එතකොට අනිවාර්යෙන්ම මේකේ 289 මෙන්න මෙතන තියෙන සංඛ්‍යාවයි. හරි. ඒක ටිකක් විශාල වෙනවා. 289 වර්ගමූලය අනිවාර්යෙන්ම 15ට වඩා වැඩි. ඒතර 15ට වඩා වැඩි කවුද බලමු මෙතන. මෙතනින් තෝරගන්න ඕනේ 15ට වඩා වැඩි සංඛ්‍යාව. එතකොට 15ට වඩා වැඩි සංඛ්‍යාව 17. එහෙනම් මේකේ වර්ගමූලය 17යි. අය බලන්න දෙයක් නැහැ මේකේ වර්ගමූලය 17ක් එන්නේ. අනිවාර්යයෙන්ම මේ 225 මම සංසන්දනය කරලා ගත්තේ 225ට වඩා වැඩි 225ට වඩා වැඩි සංඛ්‍යාවකින් අනිවාර්යයෙන්ම 20ට වඩා අඩු වෙන්නත් ඕනේ. 20 400ක් තියෙනවනේ.
හාරතීය වර්ගමූලය 20 නිසා 20ට වඩා අඩු වෙන්න ඕනේ මෙයාගේ 289 වර්ගමූලය. එතකොට 289 වර්ගමූලය 15ට වඩා වැඩි වෙන්නත් ඕනේ. 20යි 15යි අතර අගට 3 හරි 7 හරි එන සංඛ්‍යාවක් විදියට ඉන්නේ 17 විතරයි. එහෙනම් මේකේ වර්ගමූලය 17යි. ඔයගලන්ට ෂුවර්ම නැත්නම් මේක 17 ගුණ කරලා බලන්න 17න්. එතකොට අගේ ඒ විදිහටම 17 17න් ගුණ කරලා බලන්න. අගේ ඒතකොට මේකෙන් මට පෙන්වන්නවත් පුළුවන්. මෙතන 17 කරත් 17 තමයි. මෙතන 289 වෙලා තියෙන්නේ. හරි. අර වගුව දැන් සටහන් කරගන්න. මේකේ මොනවක්ද සටහන් කරන්න යන්න එපා. මේවා ඔයගලා ක්‍රියාකාරකමක් විදියට පුළුවන් නම් Excel දන්නවනම් Excel වල කරලා බලන්න. හරි. මේක මම මේ විදිහටම chart එකක් කියවන්නම්. බලන්න මේවා පුරුදු වෙලා බලන්න. හරි. දැන් ඔයගොල්ලෝ සටහන් කරගන්න ඕනේ අභ්‍යාස පොතේ තියෙන වගුව සටහන් කරගන්න. මෙන්න මේ වගුව සටහන් කරගන්න. හරි. හරි. කියන්නේ ඉහත වගුව අනුව ඉහත වගුව අනුව ඉහත වගුව අනුව පූර්ණ වර්ග සංඛ්‍යාවක ඉහත වගුව අනුව පූර්ණ වර්ග සංඛ්‍යාවක එක ස්ථානයේ ඉලක්කම පරීක්ෂා කිරීමෙන් එහි වර්ගමූලය සංසන්දනය මගින් ලබාගත හැක. කියන්නේ අපි සංසන්දනය කරලා ගන්නෙ. අරයට වඩා වැඩි මෙයාට වඩා අඩුයි කියලා සංසන්දනයක් කරලා වර්ගමූලය ලබා ගන්න. සංසන්දනය මගින් ලබාගත හැක. උඩ බලමු මේකේ අභ්‍යාස කීපයක් කතා කරමු. මේකේ තියෙන අභ්‍යාස. හරි. මම ගන්නවා මේකේ දැන් මෙතන තියෙන්නේ බලමු මේකේ පහත දැක්කෙන මෙන්න මේ කොටස. මේ අදාළ එකක් මේකට. මේ පාඩමට අදාළ අභ්‍යාස පොඩ්ඩක් කතා කරන්න නැද්ද? හරි මේ පාඩම විතරයි කතා කරන්නේ. හරි. ඒතර මෙතන කියනවා පහත දැක්වෙන එක් සංඛ්‍යාව පූර්ණ වර්ග සංඛ්‍යාවක් දැයි විමසන්න. එය පූර්ණ වර්ග සංඛ්‍යාවක් නම් එහෙම වෙනවා නම් විතරක් එහි වර්ගමූලය සොයන්න. මෙතනදී මුලින්ම තෝරා ගන්න ඕනේ පූර්ණ වර්ග සංඛ්‍යා ටික පමණක්. ඒතර බලන්න පූර්ණ වර්ග සංඛ්‍යාවක් තෝරන්නේ මේ වගුවෙන් ගන්නත් පුළුවන්. එයාගේ ඉන්න පුළුවන් ඉලක්කම් ටිකක් තියෙනවා. යම් සංඛ්‍යාවක් පූර්ණ වර්ග සංඛ්‍යාවක් වෙන්නේ නැහැ කියලා අපිට කියන්න පුළුවන් දෙයක් තියෙනවා. මෙන්න මේ ඉලක්කම් ආවොත් මේ ඉලක්කම් එක ස්ථානයට આવොත් සමහර විට තියෙන්න පුළුවන්. සමහර අවස්ථාවල තියෙන්න පුළුවන්. ඒ වුණාට අගට මේ සංඛ්‍යා ඇතෑරියට පස්සේ ඉන්නවා දෙකේ ඉලක්කම්. මේ ගොඩේ නැතිය 2 3 4 ඉන්නවනේ 5 6 7 8 එන්නේ සංඛ්‍යා ටික. ඒතරමයි ඉහතිය කතා කරපු කොටසක්. හරි. ඒ ඉලක්කම් ටික මතක තියාගන්න. මම මෙතන ආයි පෙන්නන්න නැවත. හරි. එතකොට
මෙන්න මේ ඉලක්කම් ටික හිටියොත් යම් සංඛ්‍යාවක 2 3 7 හෝ 8 එයාට කවදාකවත් වර්ගමූලයක් නැහැ. ඒ කියන්නේ වර්ගමූලයට පූර්ණ සංඛ්‍යාවක් එන්නේ නැහැ. වර්ගමූලයක් ගන්න පුළුවන් කොහොම හරි. දශම ස්ථාන වලට ඒක ඉදිරි වසර වල තියෙනවා. හරි. පූර්ණ සංඛ්‍යාවක් එන්නේ නැහැ. ඒ කියන්නේ පූර්ණ ඉලක්කම දශම සංඛ්‍යා නෙමෙයි පූර්ණ සංඛ්‍යාවක් එන්නෙම නැහැ. දශම සංඛ්‍යාවක් එන්නේ නැහැ මේවට. පූර්ණ සංඛ්‍යාවක් එන්නේ නැහැ. එතකොට මේ ඉලක්කම් තියෙනවා අපි අයින් කරන්න පුළුවන්. එතකොට මේ ගානේ මම අයින් කරනවා. මෙන්න මෙහෙම. ඒ ගානට ගිහිල්ලා බලමු. මම ටිකක් ලොකු ඉලක්කනුත් දාලා ඇති ඔයගොල්ලන් ටියුට් එකේ නම්. ඒවා හදන්න මේ සංසන්දනය කරලා හදන්න. මේ වань මේ හදන විදිය. හරි. හරි. මෙන්න මෙයාට වර්ගමූලයක් නැහැ. දෙකේ ඉලක්කම තියෙන නිසා අගට දෙකේ ඉලක්කම තියෙන නිසා මෙයාට වර්ගමූලයක් නැහැ. මෙයාට වර්ගමූලයක් නැහැ. ඊළඟට මෙයාට වර්ගමූලයක් නැහැ. අනිත් අයට තිබිය හැක. හැබැයි විමසන්න වෙනවා. අනිත් ඒවාට තියෙනවා කියලා මට ඉස්තරව කියන්නේ. මම උඩ දැක්ක ගමන් කීයදගේ 625ටත් 624ටත් නැහැ. අකට 4 තිබුණ පළියට මෙයාට වර්ගමූලයක් නැත. හේතුව 625 ඉන්නවා. 625 ඉන්න නිසා මෙයාට නෑ. 625 ඉන්නවා. මේක විතරයි මට එකපාරට බලලා කියන්න පුළුවන්. 625 ඉන්න නිසා මෙයාට නැහැ. 625ට පස්සේ ඉන්නේ මෙහෙම බලමු. ගන්න කිය. බලමු. මේ තීරු අයින් කරන්න. නෑ 624ට නෑ කියලා මම කිව්වේ. ඒක පෙන්වන්න වෙනවා. පෙන්වන්න වෙනවා අනිවාර්යයෙන්. ඒක නැතිව අයින් කරන්න පුළුවන්. දැන් බලන්න 20 ගත්තොත් 20 21 22 23 24 25 බලන්න 625ට ඉන්න විදියක් නැහැ නේ. 25 වර්ගමූලයක් 625යි. ඊට පස්සේ 24 වර්ගමූලය ගන්න. අනිවාර්යෙන්ම 625 වර්ගමූලය 25යි. එහෙනම් අනිවාර්යෙන්ම 624 තිබුණොත් 624 තිබුණොත් එයාගේ වර්ගමූලය 25ට වඩා අඩුයි. එයාගේ වර්ගමූලය 25ට වඩා අඩුයි. ඒතර මට කියන්න පුළුවන් මේක තිබුණොත් මම මේක හදන විදිය මම පෙන්නන්නම්. මට දැන් 624 වර්ගමූලය හොයන්න තියෙනවා. ඒතර මට පාඩමින් මම දන්නවා අනිවාර්යෙන්ම මේකේ වර්ගමූලය පාඩම් කරලා තමයි මතක චක්‍රය වගේ තමයි මේක මතක තියාගන්නේ. හරි. මම දන්නවා මේකේ වර්ගමූලය අනිවාර්යෙන්ම මම මේ සංකේතය පාවිච්චි කරන්නම්. මේකේ වර්ගමූල මෙයා 625ට වඩා අනිවාර්යෙන්ම අඩුයි. මේ දෙපැත්තේ ඉන්න පූර්ණ වර්ග සංඛ්‍යා දෙක හොයාගන්න. එක පැත්තක ඉන්නවා. හරි. 576. එහෙම ගන්නත් පුළුවන්. එක පැත්තකින් 576 ඉන්නවා. මෙයාගේ වර්ගමූලය ගෙලින්ම 24යි. මෙයාගේ වර්ගමූලය 24යි. මෙයාගේ වර්ගමූලය 25යි. අනිවාර්යෙන්ම මේකේ වර්ගමූලයත් 25ට වඩා අඩු වෙන්න ඕනේ. 24ට වඩා වැඩි වෙන්න ඕනේ. 24ට වඩා වැඩි වෙන්න. ඉතින් 24ට වඩා වැඩි 25ට වඩා අඩු පූර්ණ සංඛ්‍යාවක් නැහැ. එහෙම කෙනෙක් නැහැ. දශම සංඛ්‍යානින් 25ට වඩා අඩු 24ට වඩා වැඩි පූර්ණ සංඛ්‍යා නැත. පූර්ණ සංඛ්‍යා නැහැ. එම නිසා මෙයාට වර්ගමූලයක් නැත. ඒතර මේකේ වර්ගමූලය 624 වර්ගමූලය හොයන්න කිව්වොත් කරන්න ඕනේ. අගට 4 තියෙන සංඛ්‍යා එන්න පුළුවන් මේදී. මේ කොටෙන් මෙන්න මේ වගුවෙන් ගන්න පුළුවන්. මේකට වර්ගමූලයක් තිබිය හැක කියන්න පුළුවන්. මේ වගුව දිහා බලලා මට කියන්න පුළුවන්. මේ අපි සටහන් කරගත්ත වගුව දිහා බලලා කියන්න පුළුවන්. එක ස්ථානයකට 4 ඇවිල්ලා තියෙන නිසා.
එක ස්ථානයට 4 ඇවිල්ලා තියෙන නිසා මෙන්න මේ 4 තියෙන නිසා මෙයාගේ වර්ගමූලයක් තිබිය හැක කියලා කියන්න පුළුවන්. තිබේ කියන්න බෑ. තිබේ නෙමෙයි තිබිය හැක. සමහර විට තියෙන්න පුළුවන්. එතකොට පරීක්ෂණයක් කරලා බලනවා මෙන්න මේ. මේ පරීක්ෂණයේදී මම කරන්නේ හරි 624ට වැඩි සහ අඩු පූර්ණ වර්ග සංඛ්‍යා දෙක ලියා ගන්න. එක්කෙනෙක් 625 එක්කෙනෙක් 570 576 576 වර්ගමූලය 24යි 625 වර්ගමූලය 25යි. මේ දෙන්න අතර පූර්ණ සංඛ්‍යාවක් නැත. හරි 24 සහ 25 අතර පූර්ණ සංඛ්‍යා නැති නිසා 625 පූර්ණ වර්ග සංඛ්‍යාවක් නොවේ. තව ගානක් හදලා පෙන්නන්නම්. මේක සටහන් කරගන්න එපා දැන්. දැන් මම මේකේ හදාගෙන යනවා ගණන් ටික බලමු මේ ගණන් කොහොමද ලියන්නේ. හරි. මම මුලින්ම ගන්නවා 361 කියන සංඛ්‍යාව ගන්නවා. 361 කියන සංඛ්‍යාවේ වර්ගමූලය හොයන්නේ. මේකට වර්ගමූලයක් තියෙන්නත් පුළුවන් නොතියෙන්නත් පුළුවන්. ඒ වුණාට එක ස්ථානීය ඉලක්කම එක නිසා තිබිය සමහර විට තිබේ. හරි. මම මේ ගාන හදන්න යන්නේ බලමු අපි හදන විදිය එක. ඒතර මේකේ පොඩි ක්‍රම ටිකක් ලියන්නේ. දැන් මගේ සංඛ්‍යාව 361. මේකේ හදලා ගන්නම් මේ විදිය. මම ලියා ගන්නවා 361. එතකොට මේකේ වර්ගමූලය අපි ගන්න යන්නේ. 361 කිව්වහම 10 ගුණාකාර ඔස්සේ මේ විදිහට ගියොත් මට නිකන් ආසන්න එකක්. මම මැද්දේව ගන්න යන්නේ 361 නේ. අනිවාර්යයෙන්ම ඉන්නේ මම 10 ගුණාකාර වලින් විතරයි ගන්න. හරි. 10 ගුණාකාර ඔස්සේ විතරයි ගාන හදන්නේ. අර පොඩි ගණන් හදන්න අවශ්‍ය නැහැ. මෙයා අනිවාර්යයෙන්ම 20ට වඩා වැඩි කියලා දැන් දන්නවා. අඩුයි කියලා දන්නවා. 20ට වඩා අඩුයි 400නේ. මේකෙන් මට හොයාගන්න පුළුවන්. මෙයා 400ට වඩා අඩුයි. මෙයාගේ ළඟම ඉන්න කෙනා නෙමෙයි මම ලියන්නේ. ළඟම ඉන්න කෙනා ලියන්න අවශ්‍ය නැහැ. මේකෙන් මම බලාගෙන දන්නවා දැන් මම මේකේ අගය 400ට වඩා අඩුයි. ඒ වගේම 100ට වඩා වැඩි 400. ඊළඟට ඉන්නේ 10 ගුණාකාර වෙන්නේ 100 10 වරක් 10 100යි. මම එහෙම හදන්නේ. හරි. මේකේ වර්ගමූලය 100ට වඩා වැඩි. එහෙම හදන්න පුළුවන්. බැරි නම් අපි බලමු. හරි. බැරි වෙන අවස්ථාවක් වෙනවා. එතකොට මේ අවස්ථාවල අපි සලකලා බලමු. මේ 10 ගුණාකාර ඇසුරෙන් තමයි හදන්නේ මේක. හරි. මෙයාගේ වර්ගමූලය 100ට වඩා වැඩි 400ට වඩා අඩුයි. එතකොට මගේ ගාන දීලා තියෙන්නේ මෙන්න මේ විදිහට. මම සුදුසු සංකේතම පාවිච්චි කරන්න. හරි. මේක සුදුසු සංකේත කියන්නේ මෙන්න මේ සංකේතේ මට වර්ගමූල සංකේතය පාවිච්චි කරන්න. හරි. හරි. අපි බලමු 360 වර්ගමූලය හොයන්නේ. එතකොට 360 වර්ගමූලය හොයනකොට මෙයාගේ දෙපැත්තේ ඉන්න වර්ගමූල සංඛ්‍යා, ඒ කියන්නේ 10 ගුණාකාර වෙන. මෙයාට 10 ගුණාකාර කියන්නේ මෙයා 20න් හැදෙන්නේ 400. හරි. 20 වරක් 20 400. මේක 400ට වඩා අඩුයි. හරි. සංකේත පාවිච්චි කරන්න. එන සංකේතෙම ගන්න ඕනි. ඒකයි මේ ගන්නේ. 400ට වඩා මේක වැඩි.
මේ සංඛ්‍යාව 400ට වඩා අඩුයි. ඒ වගේම 100ට වඩා වැඩි. මේක තෝරගන්න හේතුව මේ ඉලක්කම් අපි 10 ගුණාකාර ඇසුරෙන් යන්නේ. හරි. 10 ගුණාකාර ඇසුරෙන් මේ ගාන හදන්නේ. මට කියන්න පුළුවන් මේකේ වර්ගමූලය මෙන්න මෙයාට වඩා වැඩි මෙන් 400ට වඩා අඩුයි. ඒතර 400 වර්ගමූලය 10යි. 400 වර්ගමූලය 20යි. අනිවාර්යෙන්ම මේ සංඛ්‍යාව 10යි 20යි අතර සංඛ්‍යාවක් වෙන්න ඕනේ. ඒ වගේම අගට එකනේ තියෙන්නේ. මේ එකේ ඉලක්කම නිසා අනිවාර්යෙන්ම මේ සංඛ්‍යාව දැන් අගට එක හැදෙන ඉලක්කම් ටික මේ වගේම මතක් කරගන්න. අර අභ්‍යාස පොතේ තියෙන වගේම මතක් කරගන්න. එන්න බලන්න. අගට එක හැදෙන්නේ එක්ක 1 එක්ක 9. එක්ක 1 එක්ක 9. එතකොට මේ 10යි 20යි අතර 1යි 9යි එන සංඛ්‍යා තියෙන්නේ 11 තියෙනවා. තව සංඛ්‍යාවක් විදියට 19 තියෙනවා. ওই දෙක විතරනේ තියෙන්නේ. දැන් මේකින් විහා බලලා එකපාරටම උත්තරේ කියන්න පුළුවන්. එහෙම කියන්න එපා මෙතන. 11 11න් ගුණ කරලා බලන්න. 11 හෝ 9 මට මේ සංකේතය දාන්න බෑ Excel වල නිසා මේකේ මේ දිනයක් විදියට එන්නේ. හරි. නැත්නම් 11 නැත්නම් 19. මේ දෙකෙන් එකක්. එතකොට 11 11න් ගුණ කරාම පෙන්නන්නේ එතන 11 ගුණ කිරීම 11. හරි. ඒතර ගුණ කිරීමේ ලකුණ පාවිච්චි කළා පෙන්නන්න ඕගොල්ලෝ 11 ගුණ කිරීම 11න් ඉන්නේ කීයද කියලා. හරි. ඒක දන්නවා. 11 මේ නිරීක්ෂණය මගින් 11 11න් ගුණ කරාම සමානයි 121යි. හරි. ඊට පස්සේ 19 19න් ගුණ කරාම ගුණ කරලා බලන්න කීයක් එනවද කියලා. හරි. ඒතර මගේ වගුවකින් මම ඔයගලන්ට පෙන්නන්නම්. තුනේ ඉලක්කම් වෙන වගුවක් මෙන්න ඕනේ. හරි. මෙන්න බලන්න. 19න් ගුණ කරාම තියෙනවා අපිට අගේ මෙතන 361. එහෙනම් මෙතන පෙන්නන්න 19න් ගුණ කරාම 361. හරි. එහෙනම් මේකේ වර්ගමූලය වෙන්නේ මට කියන්න පුළුවන් අනිවාර්යයෙන්ම දැන් මට අගයක් ඇවිල්ලා තියෙනවානේ. අගේ ආව නිසා මට කියත හැකි මේකේ වර්ගමූලය 19යි කියලා. මේකේ වර්ගමූලය මෙන්න මෙතනදි මම සටහන් කරේ 11 නැත්තම් 19. නැත්තම් 11 නැත්තම් 19. මේ දෙකෙන් එකක්. ඊට පස්සේ පල්ලෙහා පෙළිය හදලා පෙන්නන්න ඕනේ 11 නෙමේ 19 කියලා කොහොමද ගත්තේ කියලා පෙන්නන්න ඕනේ මේ විදිහට. කොහොමද ගත්තේ කියලා පෙන්නන්න. නිකන් දාන්න බෑ දැන් 11 වරක් 11 දන්නවා 121යි හදලා පෙන්නන්න. 11 වරක් 11 121යි 19 වැඩි කරාම 361යි. සටහන් කරගන්න මම මේ ගාන හදන හැටි කියලා ලියන්න දෙන්න. 361 වර්ගමූලය ලබා ගනිමු. ලියා ගන්න බලන්න. 361 වර්ගමූලය ලබා ගනිමු. පළවෙනි ලියා ගන්න. මේ ටික නෙමෙයි මම කියන ටික ලියාගෙන පස්සේ ලියමු. ඒක ඇට ලියන්න. එතකොට මම පාවිච්චි කරන්නේ මේකට 10 ගුණාකාර මගින් ලැබෙන වර්ග පූර්ණ වර්ග සංඛ්‍යා. 10 ගුණාකාර මගින් 10 ගුණාකාර මගින් ලැබෙන පූර්ණ වර්ග සංඛ්‍යාවක් තමයි 100. තව 10 ගුණාකාරයක් මගින් ලැබෙන පූර්ණ වර්ග සංඛ්‍යාවක් තමයි 400. හරි ලියන්න බලන්න. 10 ගුණාකාර මගින් 10 ගුණාකාර මගින් 10 ගුණාකාර මගින් 10 ගුණාකාර මගින් ලැබෙන්නා වූ 10 ගුණාකාර මගින් ලැබෙන්නා වූ පූර්ණ වර්ග සංඛ්‍යා භාවිතා කර
10 ගුණාකාර මගින් ලැබෙන්නා වූ පූර්ණ වර්ග සංඛ්‍යා භාවිතා කර මෙහි වර්ගමූලය නැත්නම් 361 වර්ගමූලය භාවිතා කර 361 වර්ගමූලය 361 වර්ගමූලය සෙවිය හැක පළවෙනි ලියන්න 361 යන සංඛ්‍යාව 361 යන සංඛ්‍යාව සීය සහ 400 යන 100 හා 400 යන පූර්ණ වර්ග සංඛ්‍යා අතර පිහිටයි. පූර්ණ වර්ග සංඛ්‍යා අතර පිහිටයි. පූර්ණ වර්ග සංඛ්‍යා අතර පිහිටයි. ඒ අනුව පළවෙනි වෙනම ලියන්න වෙනම ඒ අනුව තුන්සිය හැට එකේ වර්ගමූලය 361 වර්ගමූලය. එතකොට ඒකට මෙන්න මේක ලියන්න 361 වර්ගමූලය කියලා වචනේ ලියන්න ඕනේ නැහැ මේක. මේ සංකේතය දාලා ලියන්න කෙලින්ම. වර්ගමූල ලකුණ ඇතුලේ 361. 361 වර්ගමූලය වර්ගමූලය 10 හා 20 අතර පිහිටි 10 හා 20 අතර පිහිටි 10 හා 20 අතර පිහිටි ඉලක්ක පූර්ණ සංඛ්‍යාවක් විය යුතුය. 10 හා 20 අතර පිහිටි පූර්ණ සංඛ්‍යාවක් විය යුතුය. දහය හා 20 අතර පිහිටි පූර්ණ සංඛ්‍යාවක් විය යුතුය. ඊට පල්ලෙහා පෙළේ ලියන්න 361 එක ස්ථානයේ ඉලක්කම එක ස්ථානයේ ඉලක්කම එක නිසා 361 එක ස්ථානයේ ඉලක්කම එක නිසා එහි වර්ගමූලයට ලැබෙන සංඛ්‍යාවේ එහි වර්ගමූලයට ලැබෙන සංඛ්‍යාවේ එහි වර්ගමූලයට ලැබෙන සංඛ්‍යාවේ එහි වර්ගමූලයට ලැබෙන සංඛ්‍යාවේ එක ස්ථානයේ ඉලක්කම
එක ස්ථානයේ ඉලක්කම එක හෝ 9 විය යුතුය. එක හෝ 9 විය යුතුය. එක හෝ 9 විය යුතුය. 361 එක ස්ථාන ඉලක්කම එක නිසා ඒකේ වර්ගමූලයේ එක ස්ථාන ඉලක්කම එක හෝ 9 විය යුතුය. එහෙමයි දුන්නේ. එක හෝ 9 විය යුතුය. එක හෝ 9 විය යුතුය. හරි. ඊට පල්ලෙහාන් ලියා ගන්න. 10 හා 20 අතර පිහිටි 10 හා 20 අතර පිහිටි 10 හා 20 අතර පිහිටි එක ස්ථානයට එක හෝ 9 ඇති සංඛ්‍යා වන්නේ එක ස්ථානයට එක හෝ 9 ඇති සංඛ්‍යා වන්නේ එකොළහ හා 19 වේ. 11 හා 19 වේ. 11 හා 19 වේ. එනම් 361 වර්ගමූලය 11 හෝ 19 වේ. 11 හෝ 19 වේ. එනම් 361 වර්ගමූලය 11 හෝ 19 වේ. හරි. ඒතර අපි මේ ගානක් හදනකොට මේ විදියට හැදෙන්න ඕනේ. මේ විදියට අපි 10 ගුණාකාර තමයි පාවිච්චි කරන්නේ. හරි. ඒතර 11 හෝ 19 ඊට පස්සේ පල්ලෙන් ලියා ගන්න. එම සංඛ්‍යාවෙන්ම ගුණ කර එම සංඛ්‍යාවෙන් ගුණ කර සුදුසු පිළිතුර ලබා ගන්න. එම සංඛ්‍යාවෙන් ගුණ කර එහෙනම් සුදුසු පිළිතුරට වඩා මෙහෙම ලියන්න. එම සංඛ්‍යාවෙන් ගුණ කර 361 එන සංඛ්‍යාව ලබා ගන්න. එම සංඛ්‍යාවෙන් ගුණ කර 361 එන සංඛ්‍යාව ලබා ගන්න. හරි. එහෙනම් සටහන් කරගන්න. මෙන්න මේක සටහන් කරගන්න. මෙතනින් මම මේ සලකුණක් දාන්නේ මේකේ වර්ගමූලය 20ට වඩා අඩුයි 10ට වඩා වැඩි කියන. හරි. 19 හෝ 20 19 හෝ 11 කියන එක තමයි මේ මැද සටහන් කරලා තින්නේ. ඒකට හේතුව එක ස්ථානයට අනිවාර්යෙන් මෙන්න ඕන ඉලක්කම මම කිව්වා 1 හෝ 9. හරි. මෙන්න මේ සම්පූර්ණ කොටස සටහන් කරගන්න. මේ highlight වෙලා තියෙන්නේ. ඒ කොටස සටහන් කරගන්න. 361 දැම්මා 100 400 දාලා මේ ටික ඔක්කොම සටහන් කරගන්න. හරි. ඊළඟ සංඛ්‍යාව විතර මම 539 යනවා. සමහර විට තියෙන්න පුළුවන්, සමහර විට නොවෙන්න පුළුවන්. පරීක්ෂා කරලා බලන්න. හරි. ඒතර පරීක්ෂා කරාම තමයි සංඛ්‍යාවක් විදියට මම මේක පෙන්නන්නම්.
දැන් මගේ සංඛ්‍යාව වෙන්නේ 529. හරි. 529 මම සටහන් කරගත්තා. මෙතනටත් 529. එතකොට මෙයා 400ට වඩා වැඩි. එතකොට මෙතන 400. 400ට වඩා වැඩි 900ට වඩා අඩුයි. 400 කියන්නේ 20යි 900යි කියන්නේ 30යි. හරි. මොමනේ මොනෝක තීරණය කරගන්න ඕනේ. අපි බලමු මෙතනින් එන්නේ මොනවද කියලා සංඛ්‍යා. හරි. දැන් එක ස්ථානීය ඉලක්කම් පරීක්ෂා කරමු. එක ස්ථානීය ඉලක්කම් පරීක්ෂා කරාම මෙතන 9 තියෙනවා. 9 හැදෙන්න පුළුවන් ඒවා හොයන්න ඕනේ. 9 හැදෙන්නේ හරි. එක ස්ථානයට එන්න ඕනේ එක්ක 3 එක්ක 7. ඒතර මේ අතර තියෙන්නේ 3 7 තියෙන්නේ. එක්ක 23 හෝ 27 වෙන්න පුළුවන්. 23 හෝ 27. මේ ඉලක්කම් දෙක ගුණ කරලා බලමු. 23 23ෙන් ගුණ කරන්න. ඊළඟ බලන්න නැත්නම් 27 27ෙන් ගුණ කරන්න. මේක එකපාරට කියන්න බෑ. ගුණ කරලා බලලා කියන්නේ. නම් 23 23ෙන් ගුණ කරලා ගමු. ඔයගලන්ට 23 ගුණ කිරීම 23ෙන් එනවා 529. එකපාරම ආවා. අයිත් බලන්න දෙයක් නෑ කි. මේකේ 529යි. මෙතන එනවා 27 ගුණ කිරීම 27න් 729. මේ ක්‍රමයට විතරයි හොයන්නේ. හරි. එතකොට සුදුසු පිළිතුර වෙන්නේ මේක සුදුසු පිළිතුර වෙනවා. හරි. මේ දෙන්නේ සුදුසු පිළිතුර. එතකොට මේකේ උත්තරය 529 වර්ගමූලය සමානයි කියලා පල්ලෙහාන් ලියන්න. එතකොට අවසාන උත්තරේ සටහන් කරන්න. හරි. මේ විදිහට සටහන් කරන්න. 529 වර්ගමූලය සමානයි 23යි. අවසාන උත්තරේ 23යි. අර කලින් එකෙත් ඒ විදිහට දාගන්න. කලින් එකෙත් අවසානයේ මේ ටික පරීක්ෂා කළා. මෙතන ලියන්න 23 හෝ කියලා දාගන්න. 23 හෝ තීරණය කරන්න බෑ දැම්ම. 23 හෝ අකුරෙන්නේ හෝ කියලා සටහන් කරන්න. 23 හෝ 27. ඊට පස්සේ ගණනය කිරීමක් කරන්න ඕනේ. එතකොට දැන් ආයි 23 ආවනම් මේක පෙන්වන්න ඕනේ. මේක පෙන්වන්න. 23න් එනවා නම් ආයි 27 ගන්නත් අවශ්‍ය නැහැ. උත්තරය 23යි. මේ කස්ථානීය ඉලක්කම් පරීක්ෂා කරලා හොයන්න. අපි තව ගානක් බලමු. මේකේ 716 ගන්න ඕන. කියනවද නැද්ද කියලා බලමු. 716 කියන සංඛ්‍යාව ගන්න ඊළඟට. නම් මෙතනට මම 716 කියලා සටහන් කරගන්න. 716. මේවා මම අයින් කරනවා. ඒකටත් ඒ ටිකම තමයි නේ. මෙතනට 716. හරි. මේකේ ඉලක්කම මේවා මම කරනවා. ඒකත් 400ට වඩා වැඩි 900ට වඩා අඩුයි. එතකොට 6 එන්න පුළුවන් අවස්ථා තියෙන්නේ. හරි. අගට එන්න ඕනේ අනිවාර්යෙන් එක්ක එක ස්ථානයට 6 නැත්නම් 8. 4. 4යි 4 හෝ 4 වරක් 4න් 4 හෝ 6. 4 හෝ 6. එතකොට 4 හෝ 6 එක ස්ථානයට එන සංඛ්‍යා තියෙන්නේ මේකේ
24 තියෙනවා 24යි 26යි ඉන්නේ 24යි 26යි මේ වගුව අනුව තමයි ඒක තීරණය කරේ. එතන තියෙනවනේ ඉහළ වගුවක් අර ඔයගලන්ට මම දාගන්න කිව්ව වගුව. එක ස්ථානයට 4 එන්නේ මෙන්න මේ වගුවෙන් sorry මෙතන වැරදි. මේ 6 නේ ගත්තේ 6. 4 නෙමෙයි 6 නේද අපි ගත්තේ 6. එක ස්ථානයට 6 එන්නේ මම මේක ගයින් කරන්න. එක ස්ථානයට 6 ගන්න ඕනේ. එහෙනම් එක්ක 4 නැත්නම් 6. එතකොට 30යි 20යි අතර ඉන්න එක ස්ථානයට 4යි 6යි ඉන්නේ 26 24යි 26යි. දැන් මම 24 24න් ගුණ කරලා බලනවා කීයද කියලා. 24 24න් ගුණ කරන්න 26 26න් ගුණ කරන්න. මේ නැත්තම් නෑම තමයි. හරි බලන්න. 24 24න් ගුණ කරාම එනවා 576ක්. මෙතනට එන්නේ 576. 26 ගුණ කිරීම 26 කියන්නේ 676යි. හරි. හරි. එහෙනම් මේකට වර්ගමූලයක් නැත. මේක අපිට තෝරන්න බෑ. අපිට අයින් කරන්න බෑ කලින්. මේකට වර්ගමූලයක් නැත. එහෙනම් මේකට වර්ගමූලයක් පූර්ණ වර්ගමූලයක් නොවේ. හරි. එහෙනම් මේ මෙතන ලියන්න ඕනේ මෙය පල්ලෙහා ලියන්න ඕනේ මෙය පූර්ණ වර්ග සංඛ්‍යාවක් නොවේ. මෙය පූර්ණ වර්ග සංඛ්‍යාවක් නොවේ. මේ දෙකෙන්ම ආවේ නැහැ. ආවේ නැහැ කියන්නේ මේක පූර්ණ වර්ග සංඛ්‍යාවක් නොවේ. නම් 616 පූර්ණ වර්ග සංඛ්‍යාවක් නෙවෙයි කියලා පල්ලෙයන් සටහන් කරන්න. සටහන් කරගන්න. හරි. 441 කියන සංඛ්‍යාව ගත්තේ ඒක 400ට වැඩි 900ට අඩුයි. 10 ගුණාකාරනේ. ඒකට අගට 1 ඇවිල්ලා තියෙන්නේ. අගට 1 එන සංඛ්‍යා තියෙන්නේ එක්ක 9 නැත්නම් 1. මේකෙන් ඕනේ 21න් හෝ 29. 21න් නැත්නම් 29න්. එතකොට මම ගුණ කරලා බලනවා 21 ගුණ කිරීම 21 29 ගුණ කිරීම 29 ගුණ කරලා බලන්න. ඒතර පළවෙනි එකකින් එනවා 441ක් මේකෙන් එනවා අපි ගමු එතනට 29 ගුණ කිරීම 29 841යි 841ක් තියෙන්නේ. එහෙනම් 441 වර්ගමූලය වෙන්නේ 21යි. හරි. මෙන්න වර්ගමූලය 21යි. සටහන් කරගන්න. හරි මෙන්න බලන්න ළඟේ අභ්‍යාස පොතේ තියෙන ත්‍රිකෝණයක් පාවිච්චි කරලා තියෙන දෙයක් වෙනන්න. මිශ්‍ර අභ්‍යාස කොටසේ තියෙන්නේ මේ ත්‍රිකෝණී ත්‍රිකෝණයක් තියෙන එක හඳුනනවනේ. හරි. එතකොට මේකේ එක් පාද මත ඇඳලා තියෙනවා. මේක අභ්‍යාසයක් විදිහට කරන්න ඕනේ. හරි. සම චතුරස්‍රය ඇඳලා තියෙනවා. එක පාදයක් 10යි. එතකොට 10 10 මේ විදිහට ඇඳලා තියෙනවා. එතකොට සම චතුරස්‍රයේ වර්ගඵලය කියන්නේ මෙන්න මෙතන පළවෙනි කෙනාගේ වර්ගඵලය. ABC ගේ වර්ගඵලය කියන්නේ 8 වරක් 8යි. ඒතර මෙතන එනවා වර්ගමූලය ඔයගලන්ට 8 වරක් 8න් 64යි. සම්බන්ධතාවය මේක මම ඔයගලන්ට කරලා පෙන්නන්නම්. මේ ත්‍රිකෝණ අතර වර්ගඵල තුනේ සම්බන්ධතාවයක් ලියන්න. මේ පළවෙනි කොටසෙන් එන්නේ සමචතුරස්‍රයේ තියෙන සමචතුරස්‍රයේ වර්ගඵලයක් හොයන්න තියෙනවා. හරි. එතකොට මේ සමචතුරස්‍රයේ පැත්තක දිග 8යි 8 වරක් 8යි. 8 වරක් 8න් එනවා 64යි. හරි. ඊට පස්සේ මෙතන කියනවා ඊළඟ මේ පළවෙනි ABCD කියන කෙනා. මෙන්න මේ කෙනාගේ වර්ගඵලය තමයි වෙන්නේ. ඊළඟට BS BT එකේ. හරි. ඒකේ වර්ගඵලය වෙන්නේ 6 වරක් 6යි. මෙතන 64 65 වැදිලා තියෙනකොට 64. හරි. ඊළඟ එකේ 6 වරක් 6. දිග වැඩි කිරීම පළල සමචතුරස්‍රයක් නිසා සමානයි 36යි. හරි. 36ක් බලමු මේක.
ඊට පස්සේ අර 10 කියන පාදය මත ඇඳලා තියෙන්නේ AT QP සමචතුරස්‍රය 10 වරක් 10 10 වරක් 10න් එනවා 100ක්. ඔන්න සමචතුරස්‍ර තුනේ වර්ගඵලය ඔන්න හොයලා තියෙනවා වෙන විදිහට. හරි. ඊට පස්සේ යනවා සමචතුරස්‍ර තුනේ වර්ගඵල අතර පවතින සම්බන්ධතාවය. විශේෂ සම්බන්ධතාවය කුමක්ද? මම මේකේ නිගමනට එකතු කරනවා. මේක ඉදිරියේදී ලොකු පාඩමක් විදියට එනවා ඔයගොල්ලෝ. හරි. මම එකතු කරනවා මේ අර පොඩි වැඩි සමචතුරස්‍රය පැත්තකට දාන්න. විශාලත්වයෙන් වැඩි කෙනා පැත්තකට දාලා ඉතුරු දෙක එකතු කරන්න. 64යි 36 එකතු කරාම කීය දෙන්න බලන්න. 100යි. හරි. එහෙනම් මේකෙදි සම්බන්ධතාවය තමයි විශාල සමචතුරස්‍රය අයින් කරාම ඉතුරු දෙකේ වර්ගඵලවල එකතුව සමාන වෙනවා විශාල එක්කිනාට සමාන වෙනවා. මෙන්න මේක තමයි සමචතුරස්‍ර අතර තියෙන මේ ත්‍රිකෝණේ මොකක්ද අහන්නේ? සමචතුරස්‍ර තුනේ වර්ගඵල අතර පවතින විශේෂ සම්බන්ධතාවයක් ලියන්න. එතකොට මෙතන විශේෂ සම්බන්ධතාවය ලියන්න ඕනේ. මෙන්න මේ විදිහට ලියන්න ඕනේ. ABCD ගේ වර්ගඵලයට BT RS වර්ගඵලය එකතු කළ විට ATPQ වර්ගඵලය ලැබේ. ATPQ වර්ගඵලය ලැබේ. හරි. මේ සම්බන්ධතාවය විතරක් දැනගත්තා නම් ඇති. හරි. ඒක දැනගත්තා නම් ඇති. හරි. ඒ කියන්නේ මේ විශාල සමචතුරස්‍රයේ වර්ගඵලය ලැබෙනවා. ඉතුරු සමචතුරස්‍ර දෙකේ වර්ගඵල වල එකතු වෙන. හැබැයි ඍජු කෝණී ත්‍රිකෝණයක් වෙන්න ඕනි. ඍජු කෝණයක් තියෙන්න ඕනි. හරි. හරි. මෙන්න මේක තමයි ඔයගොල්ලන්ට තියෙන විශේෂ තැන. හරි. එතකොට ටියුට් එකෙත් දාලා තියෙනවා මේ වගේ ඒවා අඳින්න කියලා දාලා තියෙනවා. මේ වගේ ඒවා අඳින්න. හරි. ඒතර ඒව කරන්න මේ දැන් වර්ගඵලය හොයපු විදිය. මෙන්න මේ විදියට මෙන්න මේ කොටස් යම් සංඛ්‍යාවක වර්ගමූලයක් නිරීක්ෂණය මගින් හොයනවා නම් මේ ක්‍රමයට හොයන්න ඕනි. හරි. මේ ක්‍රමය පාවිච්චි කරන්න ඕනි. හරි. එහෙනම් ඉතින් මේ අදට මම ක්ලාස් එක නතර කරනවා. දැන් මේ පාඩම අවසන් කරලා තියෙන්නේ. එතකොට තව පාඩම් ඉතුරු වෙලා තිනවා. අපි පටන් ගත්තාම කරමු. ඝනවස්තු පාඩම තියෙනවා. ස්කන්ධයයි දර්ශකයි. හරි. මේ පාඩම් තුනක් ඉතුරු වෙලා තියෙනවා. ඒවා එතකොට සම්පූර්ණ වෙනවා. අපි පටන් ගත්තාම ක්ලාස් පටන් ගත්තාම අපිට ඉක්මනට ඉවර කරන්න පුළුවන් පාඩම් ටිකක් තියෙන්නේ දර්ශක ස්කන්ධය සහ දර්ශක කියන කොට. හරි. හරි. මේක පස්සේ ගන්න. මේ ඔක්කොම බලන්න ඕනේ 500 මේ තියෙන්නේ 529 ගන්න. මේ තියෙන්නේ 529 ගන්න. අර විදියම යන්න තියෙන්නේ වෙනසක් නැහැ. හරි. එතකොට මේවා දැන් කරපු පාඩම් වල සියලු අභ්‍යාස සම්පූර්ණ කරන්න ටියුට් අරගෙන ඒක ඔක්කොම සම්පූර්ණ කරන්න. හරි. රායි නැවත මේ පාඩම් කරන්නේ නැහැ. හරි. උඩ ටියුට් වල අඩුපාඩු හදාගමු. හරි. එහෙනම් අදට මම නතර කරනවා පන්තිය. ආයිත් හම්බ වෙන්නේ අවුරුද්දෙන් පස්සේ සිංහල අලුත් අවුරුද්දෙන් පස්සේ හම්බ වෙන්නේ ලබුගම පමණයි. අනිත් එක මම කියන ඉදිරියේදී ඒවා දැනුම් දෙන්නම් ගෲප් වල. හරි. අදට නතර කරනවා. හැමෝටම සුබල් උද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හරි. එහෙනම් අදට නතර කරනවා. හරි. වැඩ ටික සම්පූර්ණයෙන් කරන් යන්න. එහෙනම් ක්ලාස් එක අදට නතර කරනවා. හරි.